ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම ඉක්මන් ලංකා YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ආවේ ඔයාලට ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් full option ජපන් මෝටර් රථයක් ගැන විස්තර. මේ මෝටර් රථය ගැන විස්තර කරනවා නම් මේක 64 නම්බර් Toyota Camry මෝටර් රථයක්. මේකේ තියෙන manual gear වගේම fuel type එක diesel. මේ මෝටර් රථයේ ඉතාමත් හොඳ තත්ත්වයේ තියනවා වගේම මේකට warranty සහිත අලුත්ම බැටරියක් දාලා අලුත් ටයර් දාලා මෝටර් රථය අලුතෙන් paint කරලා තියෙන්නේ. තව මේකේ තියෙන්නේ 2C turbo engine එකක් කියලත් අපිට දැනගන්න ලැබුණා. ඒ වගේම මේකේ AC, power steering, power shutter, power mirror වගේ පහසුකම්ත් තියෙන full option මෝටර් රථයක් කියලත් ඔයාලට කියන්න ඕනේ. මෝටර් රථයේ එන්ජිම සම්පූර්ණයෙන්ම රිපයර් කරලා තියෙනවා වගේම මේ මෝටර් රථය හදන්න අඩුපාඩු මොකුත්ම නැහැ කියලා තමයි අපිට අයිතිකරු දැනුම් දුන්නේ. ඒ වගේම මේ මෝටර් රථයේ පොත්පත් ඇතුළු සියලු ලියකියවිලි තියෙනවා වගේම ලයිසන් ඉන්ෂුරන්ස් අප්ඩේට් කරලා තියෙන්නේ. මේකේ මුළු මුදලම 17,75,000යි. වාහනේ බලලා මිල ගණන්තව සාකච්ඡා කරගන්නත් පුළුවන්. මෝටර් රථය බලනවා නම් ඔයාලට කිරිබත් ගොඩට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 0.75යි 79යි 90යි 277 කියන දුරකථන අංකයෙන් අයිතිකරුව සම්බන්ධ කරගෙන මේ මෝටර් රථය ගැන වැඩිදුර විස්තර සාකච්ඡා කරගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.